Hello everyone, welcome back to my channel. In today's video, you're gonna learn two phrases. One is here goes and the other here goes nothing. දැන් ඔයාලා හිතනවා ඇති here goes nothing කිව්වහම ඒ දෙකේම meanings දෙක විරුද්ධ දෙකක් වෙන්න ඇති කියලා. එකක් positive, ඒකෙම negative දේ අනිත් දේ කියලා හිතනවා ඇති. ඒ කියන්නේ එකිනෙකට විරුද්ධ තේරුම් දෙකක් ඇති කියලා හිතනවා ඇති. නෑ. Here goes nothing කියන phrases දෙකම use වෙන්නේ එක වගේ අවස්ථාවලදී. මොනවාද ඒ අවස්ථා? දැන් අපි මොනවා හරි අලුතින් දෙයක් පටන් ගන්න යද්දී එහෙම නැත්නම් something exciting දෙයක් experience කරන්න යද්දී ඊට කලින් අපි අපිවම stress free කරගන්න අපි අපිටම කියා ගන්න දේවල් මොනවද? Okay, I'm going to do this. I'm going to try this. Here goes. Here goes is an expression to indicate that one is about to start something difficult or something exciting. හරි දැන් ඔයා හිතන්නේ ආස කරන ගෑල් ළමෙක්ගෙන් යාළු වෙන්න අහන්න හිතන් ඉන්නවා කියලා. ඔයා දැන් හිතනවා මං කොහොමද එයාට මේක කියන්නේ? මං කොයි ක්‍රමයකටද මම මෙහෙම කියන්නේ? මේ විදිහට කිව්වොත් නම් එයා හා කියයිද? කමන්නේ. ඉතින් හරියන්න හරි වැරදින්න හරි අහලම බලනවා. Here goes. Here goes. Well, for a while now, I've been wanting to. හරි අපි දැන් තව එක්සැම්පල් එකක් ගමු. ඔයා ප්‍රසන්ටේෂන් කරලා ඇතිනේ. මතකද ඉස්සෙල්ලාම ප්‍රසන්ටේෂන් එකක් කරපු දවස? කොහොමද? ඔයා ඉගෙන ගන්න කොහේ හරි ආයතනයක කොහේ හරි කැම්පස් එකක ප්‍රසන්ටේෂන් අනිවාර්යෙන් කරලා ඇති. ඔයා දැන් ඊළඟ කලින් දවසේ හදා ගන්න ඕන දේවල් හොඳට ප්‍රපෙයාර් වෙලා ඔක්කොම ඕන කරන දේවල් රෙඩි කරගෙන හරි මම මේක කරනවා කියන තැන ඉන්නවා. හැබැයි එතෙන්ට ගියාම පොඩ්ඩක් නර්වස් වෙනවා, පොඩ්ඩක් එක්සයිට් වෙනවා. ඒක තියෙනවනේ නේ අපි හැමෝටම ඒක තියෙනවා. අන්න ඒ වගේ අවස්ථාවක ඔයා ඔයාගේ ෆියර් එක ඕවර්කම් කරන්නේ කොහොමද? ඔයාගේ බය නැති කරගන්නේ කොහොමද? ඔයා ඔයාගේ බය නැති කරගන්න ඔයා ඔයාටම කියන දේවල් ටිකක් තියෙනවනේ. මම අර එහෙම කරා මෙහෙම කරා මම මේ විදිහට ප්‍රපෙයාර් වුණා. මම හරිම confident මගේ මේ වැඩේ ගැන. Anyway, I'm going to do this and here goes. When you're preparing yourself to take some kind of risk and trying to give yourself some courage, you can use this phrase, here goes. Now let's go to the next phrase, here goes nothing. මේ here goes nothing phrase එකත් here goes වගේම තමයි. ඒ වගේ අවස්ථාවලදීම තමයි use වෙන්නේ. කියන්නේ something exciting දෙයක් කරන්න යද්දී, nervous feel වෙන දෙයක් කරන්න යද්දී සහ risky situation එකකට face කරන්න යන්න කලින් හරියන්න හරි වැරදින්න හරි මම මේක කරනවා. here goes nothing. අන්න ඒ වගේ අවස්ථාවලදී තමයි මෙන්න මේ here goes nothing කියන phrase එක use වෙන්නේ. ඔයා adventure related videos බලලා තියෙනවා නම් අර plane වලින් එහෙම පනින්නේ පාතට parachute එක on කරගෙන. අන්න ඒ වගේ අවස්ථාවලදී බලන්න යාළුවා ගොඩාක් excite වෙලා ඉන්නේ. අන්න ඒ අවස්ථාවලදී යාළුවා පනින්න කලින් එයාලගේම හිතට දෙනවා පොඩි courage එකක් මේ වගේ phrases වලින්. Here goes nothing. හරියන්න හරි වර්ධින්න හරි පනිනවා. Here goes nothing කියලා පනිනවා නේ. ඉතින් ඒක එක අවස්ථාවක්. අපි තව එක්සැම්පල් එකක් ගත්තොත් දැන් ඔයාට මතකද ඔයාගේ first interview එක? first job interview එක? ඉස්සෙල්ලාම interview එකකට face කරපු දවස මතකද? දැන් ඔයාට කලින් හිටපු කට්ටිය යනවා ඉන්ටර්විව් එකට යාලා එළියට එද්දී යාලගේ මූඩ් එක කොයි වගේද කියලා බලනවා ඔයා. ඒගොල්ලන්ගේ සමහරට කතා කරලා අහන මොනවද අහපු ප්‍රශ්න කියලාත් නේ. ඔයාගේ ස්ට්‍රෙස් එක එන්න වැඩි වෙනවා. එතකොට දැන් ඔයාගේ වාරය එනකොට දැන් ඔයා ගොඩක් එක්සයිට් වෙන්න යන්නේ. දැන් ඔයාගේ වාරය එනකොට ඔයාටම කොහොමද ඔයාගේ බය කියන එක නැති කරගන්නවා? ඔයාටම කියන දේවල් මොනවද? Okay, I'm going to do this. I'm going to try this. And here goes nothing. හරියන්න හරි වැරදින්න හරි ඕන දෙයක් විචාව කියලා. Here goes nothing කියලා යනවානේ. අන්න ඒ වගේ අවස්ථාවල මෙන්න මේ phrase එක use කරන්න පුළුවන්. So guys, hope you had fun with this lesson and thank you for subscribing my channel. So see you soon for another lesson.